YouTube channel කරන ඔයාට වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අද අපි ඔයගලන්ට අරගෙන ආවේ. ඔයගලන්ට මතක ඇති අපේ channel එකේ වීඩියෝ සීරීස් එකක් අරගෙන ආවා beginners for YouTuber කියලා වීඩියෝ සීරීස් එකක්. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේදී අපි කතා කරා කොහොමද YouTube එකට enter වෙන්නේ, ඒ වගේම වීඩියෝ එකක් අප්ලෝඩ් කරගන්න විදිහ tags හොයාගන්නේ කොහොමද, ඒ ආදී වශයෙන් කොටස් කිහිපයක් අපි මේ වීඩියෝ සීරීස් එක තුල කතා කරා. අද මේ වීඩියෝ සීරීස් එකේ තව වීඩියෝ එකක් ඔයගලන්ට අරගෙන එනවා. ඔයගොල්ලෝ මොනටයිසේෂන් එහෙම නැත්නම් මුදල් ඉපැයීම ආරම්භ කරනකොට ඔයගලන්ට YouTube එකෙන් දැන් අලුතින්ම verify කරගන්න තව option දෙකක් ඒගොල්ලෝ එවලා තියෙනවා. ඉතින් මේ option දෙක මොකක්ද? ඒ වගේ monetization on කරගන්න ඔයගලන්ට තියෙන අවස්ථා මොන වගේද? ඒ කියන හැම දෙයක් ගැනම අද මේ වීඩියෝ එකෙන් කතා කරනවා. ඉතින් මේ වගේ වීඩියෝස් බලන්න අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක නම් අනිවාර්යෙන් like එකක් comment එකක් දාන්න. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉතින් ඔයගලගේ YouTube channel එක දැන් ඔයගලන්ට වීඩියෝ සීරීස් එකක් අරගෙන ආවනේ. ඉතින් ඔයගලගේ YouTube channel එක analytics වලට ආවට පස්සේ මේ විදිහට ඔයගලන්ට dashboard එක බලා ගන්න පුළුවන්. ඉතින් මෙතෙන්දී ඔයගලන්ට 28 days ago වලට ඔයගලගේ subscribe change එක, ඒ වගේම ඔයගලගේ වීඩියෝ එක last update කරපු වීඩියෝ එක මොකක්ද කියන එක channel එකේ dashboard එකට ආව බලා ගන්න පුළුවන්. ඉතින් මම මෙතනින් පොඩ්ඩක් පහලට ආවම අපිට තියෙන monetization කියන option එක. ඔයගොල්ලෝ දන්නවා ඇති YouTube එක හරහා මුදල් ලිපීමේ කාර්යය අපිට කරන්න පුළුවන් monetization හරහා. ඒතර monetization eligible වෙන්න එහෙම නැත්නම් monetization ලබා ගන්න ඉස්සර අපිට තිබුණේ මම YouTube channel එක පටන් ගත්ත කාලේ තිබුණේ අපිට watch time 4000ක් සහ subscribers ලා 1000ක් complete වෙන එක විතරයි. ඒකට දැන් අපිට ඔප්ෂන් එකක් විදිහට මේගොල්ලෝ දීලා තිනවා community guideline strike තියෙනවා නම් අපිට monetization ඉල්ලන්න බෑ. ඉතින් මේ ඔප්ෂන් එක මීට කලින් අපිට මෙතන තිබුණේ නැහැ, monetization කියන ටැබ් එක තුල තිබුණේ නැහැ. නමුත් අපිට අනිවාර්ය monetization ඉල්ලනකොට අපි දැනගෙන ඉන්න ඕනේ අපිට community guideline strike එකක් තියෙන්න බෑයි කියන එක. ඒතර community guideline strike එකක් කියන්නේ copyright භාවිතයම නෙමෙයි. community guideline strike කියන්නේ ඔයා YouTube එක නොගැලපෙන වීඩියෝස් අප්ලෝඩ් කරලා තියෙනවා නම්, ඒගොල්ලන්ගේ තියෙන rules වලට පටහැනිව වීඩියෝස් අප්ලෝඩ් කරලා තියෙනවා නම් අන්න එතෙන්දී ඔයගලන්ට community guideline strike වදින. උදාහරණයක් විදිහට hacking වීඩියෝ වගේ දේවල් ඔයගලගේ YouTube channel එක හරහා publish වෙලා තියෙනවා නම් ඔයගලන්ට community guideline strike වදිනවා. ඉතින් ඒ වගේ තව විවිධ මාතෘකා තියෙනවා. ඔයගලන්ට අධ්‍යයනය කරොත් හම්බ වෙයි community guideline strike වදින හේතු මොනවද කියන එක. ඉතින් එතෙන්දී ඔගොල්ලෝ copyright claims තිබුණට ගැටලුවක් වෙන්නේ නැහැ. monetization ඉල්ලනකොට copyright claim එකදී වෙන්නේ ඔගොල්ලන්ගේ අදාළ කරන music එක හෝ වීඩියෝ එක ගත්තු කෙනාට ඔගොල්ලෝ කොච්චර views ගත්තත් ඔගොල්ලන්ගේ revenue එක ඔගලන්ට ලැබෙන්නේ නැහැ. original video එකේ content එක අයිති කෙනාට තමයි මේ සම්පූර්ණ මුදලත් යන්නේ. ඒක තමයි copyright claim එකදී වෙන්නේ. මෙතෙන්දී ඔගොල්ලෝ අනිවාර්යෙන් monetization ඉල්ලන්න කලින් community guideline strike active ද නැද්ද කියලා මෙතන වැටෙනවා. ඉස්සර අපිට මේක තිබුණේ dashboard එක තුල. channel එකේ dashboard එකට ආවම මෙතන අපිට community guidelines කියන කොටස යටතේ අපිට errors තියෙනවා නම් පෙන්වනවා. ඉතින් community guidelines යටතේ ඔයගොල්ලෝ එක් මාසයක් තුල community guideline 3ක් active වුණොත් ඔයගලන්ගේ channel එකට ඔයගලන් channel එක suspend වෙනවා. ආයිමත් ඔයගලන් YouTube channel එක ගන්න අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. ඒ වගේම ඔයගොල්ලෝ එක community guideline strike එකක් වැදුනොත් ඔයගොල්ලන්ගේ YouTube channel එකට සතියක් වීඩියෝ අප්ලෝඩ් කරන්න හැකියාවක් ලැබෙන්නේ නැතුව යනවා. ඒ වගේම අදාළ කරන community guideline එක අයින් වෙන්න ඔයගොල්ලන්ට මාස 6ක කාලයක් යනවා. ඉතින් මේ විදිහට අපිට YouTube එකේ rules තියෙනවා. අපිට ඒවට අනුගත වෙලා තමයි YouTube channel එකක් කරගෙන යන්න වෙන්නේ. ඉතින් මෙතෙන්දී අපිට තියෙනවා දැනට ඔයගලන්ට පේන්නේ මගේ normally කරන YouTube channel එකේ subscribers 24යි. ඒ වගේම public watch time hours calculate වෙලා නැහැ එච්චර. ඉතින් watch time 4000 හදාගන්න එක ගොඩක් අයට ගැටලුවක්. ඉතින් ඒක ඔයගලන්ට හදාගන්න පුළුවන් channel එකේ නිතර videos upload කරන්න. ඒ වගේම හොඳ audience එකක් හදාගත්තම ඔයගලන්ට watch time පැය 4000 කියන එක එච්චර දෙයක් නෙමෙයි. ඉතින් මේ කරුණ තමයි ඔයගලන්ට YouTube අලුතින් ඔයගොල්ලෝ channel එකක් කරනවා නම් ඔයගලන්ට monetization එහෙම නැත්නම් මුදල් ලිපීම YouTube හරහා මුදල් ලිපීම ලබා ගන්න නම් අනිවාර්යෙන් මේ ස්ටෙප් තුනම ඔයගොල්ලෝ පාස් වෙන්න ඕනේ. ඉතින් මේ කරුණ ගැන තමයි ඔයගලන්ට මට දැනුවත් කරන්න අවශ්‍ය වුණේ. ඔයගොල්ලෝ YouTube කරන්න ගොඩක් අය ආසාවෙන් ඉන්නවා. ඒ අයට මම YouTube මගේ channel එක හරහාම ඔයගලන්ට beginners for YouTube කියන කොටස යටතේ ඔයගලන්ට වීඩියෝ කිහිපයක්ම අරගෙන ආවා. ඉතින් මේ වීඩියෝ සීරීස් එකේ තව වීඩියෝ එකක් තමයි අද මේ අරගෙන ආවේ. ඉතින් මෙතෙන්දී ඔයගොල්ලෝ අනිවාර්යෙන් try කරන්න කොහොම හරි ඔයගොල්ලන්ගේ YouTube audience එකක් හදාගෙන හොඳ channel එකක් create කරගෙන හොඳ content create කරගෙන ඉතින් හොඳ audience එකක් හදාගන්න. ඒත් ඔයගොල්ලන්ට YouTube එක හරහා යම්තාක් දුරට හොඳ මුදලක් ඉපෙීමේ හැකියාව හම්බ වෙනවා. ඉතින්
මේ වගේ වීඩියෝ ගැන මොකද හිතන්නේ ඒවගේම අප YouTube වීඩියෝ සිරිස්ස ගැන මොකද හිතන්නේ ඒ හැම දෙයක්ම පහල කමෙන්ට් සෙක්ෂන් එක කමෙන්ට් කරන්න තම channel එක subscribe කරලා නැත්නම් පහල තිරත් පාට subscribe button එක click කරන්න ඒ වගේම වීඩියෝ එක හොඳ නම් අනිවාර්යෙන් like එකක් කමෙන්ට් එකක් දාන්න එහෙනම් අපි අලුත් වීඩියෝ එකකින් අලුත් දෙයකින් නැවත හමු වෙමු